හායි වයිෆිට් ස්ටුඩියෝ එකට ඉතාමත් ආදරෙන් ඔයගොල්ලන්ව පිළිගන්නවා. ඉතින් අද මම යාළුවෙක් ගෙදර ඉන්න ගමන් එයාද උදේට පෑන්කේක් හදන්න හදනවා. ඉතින් ප්ලෆි පෑන්කේක්. ඉතින් මට ආස හිතුණා ඒක ඔයගොල්ලොත් එක්ක බෙදා ගන්න ඕනේ කියලා. මොකද ඉතාමත් ලේසියෙන් පහසුවෙන් මේ හදා ගන්න පුළුවන් වැඩි වියදමකින් තොරව හදා ගන්න පුළුවන් රස පෑන්කේක් වර්ගයක් තමයි මේ. ඉතින් ඒක නිසා අද හදන්න යන්නේ fluffy pancake. අපි බලමු හදලම. පොඩක් ඉන්නකෝ. Hello, good morning. Good morning. Konnichiwa. Konnichiwa. මොනවද හදන්නේ? Pancake. මරත් කියලා හදන්නේ කොහොමද කියලා? ඒ මොනවද pancake? ඒ කියන්නේ අර අපි හදන්නේ ලංකාවේ. නෑ, ජපාන් pancake. ජපානයේ තියෙන්නේ. තරට තියෙනවා. හදන්න දින බලන්න. මොනවාද ගොඩක් දේවල් ඕනේද? නැත්තම් ලේසිද? මොකද අපිට ගොඩක් වෙලා අරව හදන්න ටයිම් නැහැ. මේ ඉතින් කියන්න මොනවාද විතර පිටි කොච්චරක් තියෙනවද? පිටි ග්‍රෑම් 60ක් තියෙනවා. විතර ගෙඩි 4ක් තියෙනවා. ෆ්‍රෙෂ් මිල්ක් ඒ වෙලාවට අවශ්‍ය ප්‍රමාණයට වතුර පොඩ්ඩක් ඕන වෙනවා. සීනි ග්‍රෑම් 50ක් තියෙනවා. සීනි ග්‍රෑම් 50ක් තියෙනවා. රයිට්. ඒ ටික තමයි ඕනි වෙන්නේ. වැනිලා තියෙනවා. වැනිලා සර්. රයිට්. එහෙනම් ගොඩක් දේවල් යන්නේ නැහැ. හැබැයි හදන්න කොච්චරයිද ලේසිද කියලා බලමු. හදන්න බලන්න. මට ජීතර ගිහලා හදන්න පුළුවන් කියලා බලන්න. මොකද කරන්නේ? ඕකේ. සුදුමදේ කාමදේ වෙන්නවා. පාට කටුනොත් තියෙන. ටොප්. එන්නට දුවන ලස්සනයි. බලමු එකක් ඉතින් හදන්න. සුදු මදේද? ඒකද මේ ඇති කියන එක? නෑ. අරකට දාන්න. ඊට පස්සේ මේ පිටරයක් කියන්නේ බිත්තර කියලා වෙනම නෑ. එක නෑ. කෙලින්ම කේස් එක තියෙනවා. 10 පැක් එක. ඒ කිය. yen 250. yen 250 550. ලංකාවේ මුදලින් රුපියල් 550ක් පිටර 10. දැන් මේකට මම මේ ඇහුවේ ලංකාවේ පිටර ගණන් එක. ලංකාවේ වගේම තමයි නේ වෙනසක් නෑ. ඊට පස්සේ අපි මේකට ෆ්‍රෙෂ් මිල්ක් එකතු කරගන්නවා. පිටරයකට සාමාන්‍යයෙන් දෙකමාරක් වගේ. නැද බීට් කරනවා. ඊට පස්සේ මේකට චුට්ටක් බීට් කරලා
හරි ගියොත් මම හැදුවේ කියන්නේ. දැන් ඕකට අපි වැනිලා බින්දු දෙකක් එකතු කරගමු. දැන් ඊළඟට හරිම සරල දෙයක්. මේකත් සුදු පාට පෙනෙන්න බීට් කරගන්නවා. මේක වැඩි ඉවරයිනේ. ඔව්. මේ ටික. මේ ටික. මේකේ වැඩ ඉවරයි. මේක දැන් පිටි දාලා ෆ්‍රෙෂ් මිල්ක් දාලා කහ මදේ විතරක් දාලා හොඳට අපි බීට් කරගත්තා. මේක කරන්නේ මේක දැන් සුදු පාටට පෙනෙනකම් අපි මේකත් බීට් කරගන්නවා. මම බීට් කරගන්නවා. අයි දැන් ඔක මේ බිත්තරේ සුදු මදේ බීට් කරගන්න. හොඳට සුදු පාට පෙනෙනකම් මම නම් හැබැයි ඒක කරන්නේ බ්ලෙන්ඩර් එකේ. අපි ඒකටම සීනි ටික එකතු කරගන්නවා. සීනි ටික එකතු කරගෙන තමයි මේ කරන්නේ. බ්ලෙන්ඩ් කරලා ක්‍රීම් පදමට කියනවා. මේක මේ බ්ලෙන්ඩ් කරලා ක්‍රීම් පදමටම ගත්තානේ. හරි. ක්‍රීම් පදමට ගත්තා. ඊළඟට තියෙන්නේ මේ දෙක එකට මික්ස් කරන්න. ටික ටික මික්ස් කරලාද ඔක්කොම දාන්න? ටික ටික කරා. ඉන්න. එත වර්ජනේද? ඇති වෙයි. පෙන ටික දාන්න. අර ටික අයින් කරන්නද? පෙන ටික දාන්න කිව්වා. හරි. ටික බාකියද කියන්නේ? ඔව් චුට්ටක් තියන්න ඕකේ. වීඩියෝ එක පොඩ්ඩක් අයින් කරලා අනිත් වීඩියෝ එකට දාන්න එපා. අපි දැන් පාව පිටියට දාමු. කුගතිය ටිකක් මදි වෙලා තව පාව පිටි ටිකක් දැම්මා. ඔන්නෝක තමයි කලේ හොරෙන් කරන්න ගියේ. ඔයගලන්ට පුළුවන් පොඩි පොඩි වෙනස්කම් වුණොත් ඉතින් මේ පොඩ්ඩක් මේ වෙලා හදාගන්න නේ. ඔන්න ඔහොම තමයි පදම හදාගන්නේ. දැන් කරන්න තියෙන්නේ මේ පදම අපි දාගන්න ඕන. මේකයි කරන්න ඕකේ. හරි. පයිපින් බෑග් එකක් ඇතුළට. ඒකම එක පුරුද්දක් කට් කරගන්න. ඊට පස්සේ මේක දාලා මේ මේක මේකට දානවා.
අමාරුවෙන් මේ ඔයා හදපු තරම් ලස්සන නෑ ඇත්තටම. ඉතින් හොඳයි නේ. ඒ තුන දැම්මේ මං ඇත්තටම. ඒක තමයි ඒක චුට්ටක් උතර ලස්සන වැඩි. මේක ලස්සනයි. ඔයාට ඉතින් පුරුදු ඉන්නේ. මම ෆස්ට් ටයිම් නේ. බඩේ විනිත් වෙන එක දකින්නකොට. එහෙමනම් අපි pancake හදලා ඉවරයි. ලස්සනට නම් තියෙනවා. කාලා බලන්න. මේක නිකන් නෙවෙයි කන්නේ පැණි දාලා. මේ පැණි. මේකත් හොඳයි. ඇත්තටම හරිම රසයි. හරිම රසයි. කාලා මේ ඔන්න ඇත්තටම හරිම රසයි pancake. රසට හදලා තිනවා. ඔයගොල්ලොත් ඔන්න එහෙමනම් මේ ලේසි රෙසිපි එකක් තමයි තිබ්බේ. ඉක්මනින් හදාගන්න පුළුවන්, ලේසියෙන් හදාගන්න පුළුවන්. එහෙනම් හදලාම බලන්න.